සාදරයෙන් පිළිගන්නවා ටෙක් විඩ් TK channel එකට. අද මං ඔයාලට ගෙන ආවේ ඊමනි සම්බන්ධ වීඩියෝ එකක්. කලින් වීඩියෝ එක වගේම තමයි මේකෙත් තියෙන්නේ ගේම්ස් ගහලා ටාස්ක් කරන්න. මේක ඉතින් තියෙන්නේ ඉන්ස්ටෝල් කරලා ඒ වෙබ්සයිට් එකට යන්න ඕනේ නෑ. ඒ ගේම් එක ඇප් එකට ගිහිල්ලා ප්ලේ කරන්න ඕනේ. ඒක විතරයි කරන්න තියෙන්නේ. හරිම ලේසි සිම්පල් දෙයක්. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මුලින්ම යන්න Chrome එකට කරනවා. ඊට පස්සේ සර්ච් බාර් එකේ සර්ච් කරන්න ෆ්‍රී කැෂ් කියලා. ෆ්‍රී කැෂ් ඉතින් ඔය තියෙන්නේ. පොඩ්ඩක් මෙන්න මේ තියෙන ෆ්‍රී කැෂ් කියලා. එතන ක්ලික් කරන්න ඔයගොල්ලෝ. ක්ලික් කරා ඔයගොල්ලන්ට යයි මේකේ සයිට් එකට. මේක ඔටෝමැටිකලි මගේ ලොගින් නා. ඔයගොල්ලන්ට තියෙන්නේ ඉතින් මේකේ කරන්න තියෙන්නේ ඊමේල් පාස්වර්ඩ් ගහලා මේක කරන්න තමයි. ඒක හරිම ලේසි. දැන් ඔයගොල්ලන්ට පේනවනේ මං ඉන්නේ දැන් මේකේ ඩෑෂ්බෝඩ් එකේ. මේකේ ගේම්ස් තියෙනවා, සෑහෙන ගේම්ස් වගයක් තියෙනවා මේක ප්ලේ කරන්න. ඔයගොල්ලන්ට පේනවනේ මේ ඩොලර් තුනක් ගෙවනවා. තුනයි පහයි පනස් පහයි තිස් එකයි හතලිස් හයයි ඒ වගේ මේ ඩවුන්ලෝඩ් කරන්න විතරයි. ඩවුන්ලෝඩ් කරන මේක ප්ලේ කරන්න තමයි ඔයගොල්ලන්ට පේනවද? මේ රීච් ලෙවල් 44 මේ 40 රීච් කියන්නේ ලෙවල් 44 පහු කරන්න ඕනේ. එතකොට තමයි මේගොල්ලෝ මේ ගාන දෙන්නේ. හරිම ලේසි ඉතින් ගේම් එක ගහන්න තමයි ඉතින්. හැබැයි ඉතින් ඔයගොල්ලන්ට ඕන නම් මේ ගහන ගන්න ඉතින් සතියක් විතර යයි. එච්චර දවසින් දෙකකින් වගේ ගන්න පොඩ්ඩක් අමාරු වෙයි. ගේම් හොඳටම ගහන කෙනෙක් නම් ඉතින් ඔන්න දවසින් දෙකකින් වගේ ගන්න නම් පුළුවන්. මං කියන්නේ ඉතින් සාමාන්‍ය ගේම් ගහන කට්ටියන්ට ඉතින් සතියක් විතර යයි මේක ගන්න. අපි බලමු පල්ලෙහාට ගිහිල්ලා. මේ තව තියෙනවා පාර්ට්නර්ස්ලා. මේ ඉන්නේ මේවා තමයි ටාස්ක් කරලා මේවයිනුත් හොයන්න පුළුවන්. මේ එක එක ටාස්ක් වර්ග තියෙනවා මේවා ඉතින් ඒවා කරලා ඉතින් මේකට සල්ලි හොයන්න පුළුවන්. අනික මේකේ ඇප් එකකුත් තියෙනවා Google එකේ. Google Play Store එකේ ගිහිල්ලා ඔයගොල්ලන්ට ඕන නම් මේක ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් මේක. අපි යමු මේකේ ඉතින්. ඔයගොල්ලන්ට පේනවා මෙතන කෑෂ් අවුට් කියලා එකක්. ක්ලික් කරන්න. ඔයගොල්ලන්ට මේකේ කෑෂ් අවුට් කරන්න ඕන නම් එච්චර කරන්න තියෙන්නේ ඔයගොල්ලෝ PayPal account එකක් තියෙනවා නම් PayPal එකට ගියා. ඕන ගාන ක්ලික් කරා. එතන කන්ෆර්ම් බටන් එක දැම්මා. ඔයගොල්ලන්ගේ PayPal account එක හදලා තියෙන ඊමේල් එක මෙතනට ඇඩ් කරලා මෙතන withdraw කියලා ක්ලික් කරන්න. මගේ බැලන්ස් එක නැති හින්දා තමයි මට ඒක පෙන්නන්නේ. නැත්තම් ඔයගොල්ලෝ කෙලින්ම ඔයගොල්ලෝ PayPal එකට යනවා. හරිම ලේසි වැඩක් තියෙන්නේ මේකේ. අදට ඉතින් ඔච්චරයි කතාව. පොඩි පොඩි වැඩ කරා මං කියන්නේ මෙව්වයි මේ ලොකු ගණන් තියෙන ඒවා මේ පොඩි පොඩි ගණන් තියෙන ඒවා මුලින්ම කරලා බලන්න. ලොකු ගණන් තියෙන ඒවා කරන්න පොඩ්ඩක් අමාරු වෙයි. මෙන්න මේ ඩොලර් පහ බිංදුව දශම හතර එකයි යන්නේ වගේ ඒවා කරලා සල්ලි ගන්න බලන්න. මේ ලොකු ගණන් මේ දෙන ඒවා පොඩ්ඩක් විතර දෙයිද කියලා මට ෂුවර් නෑ. මාත් ප්ලේ කරලා නෑ. මගේ කලින් ඇකවුන්ට් එකේ නම් තියෙන්නේ මම මේවා තමයි ප්ලේ කරේ. ඒව නම් ආවා. එහෙනම් අදට වීඩියෝ එක නවත්තනවා. බයි බයි. සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න.